සුබ දවසක් හැමෝටම. අද තියෙනවා සිංග වොෂින් මැෂින් එකක් හදන්න. ඉතින් මේකේ ප්‍රශ්නේ වොෂ් එක පැත්තේ වැඩ බට් ස්පින් පැත්තේ වැඩ නැහැ. හොඳට අහන්න. මේක හම් කරනවා මේ මෝටරේ ස්පින් පැත්තේ. එතකොට මට හිතෙනවා මේකේ එක්කෝ කැපැසිටි එක ගිහිල්ලා එක්කෝ මේ මෙතන තියෙන මේ තියෙන මේකේ පියන මේ සේෆ්ටි එකට මේක තියෙන්නේ මේ මෙතන කෑල්ල මේකෙන් පියන වැහුවොත් තමයි මේක බ්‍රේක් කරන්න ඇතුලේ. ඉතින් ඒක ඇවුලක් වෙන්නත් පුළුවන්. ඉතින් මම මේ පියන පොඩ්ඩක් ගලව ගත්තා චෙක් කරන්න. ඒත් ඒක ඇවුලක් නෙවෙයි. මොකද මේ පියන ඇරලා තියෙද්දි මේක වැඩ කරන්නේ ඇතුලෙන් බ්‍රේක් කරගන්නවා. පියන වැහුවොත් තමයි ස්පින් වෙලා කරගෙන්නේ. අපි මේක දැන් ගලවගෙන බලමු මොකද්ද ප්‍රශ්නේ කියලා. බ්‍රේක් එකේද එක්ක මෝටරේද නැත්නම් කැපැසිටි එකේද කියලා. ඊට කලින් මේක රිපෙයාර් කරලා තියෙනවා වගේ පේනවා. මේ තියෙන අපේ මෝටරේ ස්පින් මෝටරේ මේක දැන් අර මං කිව්ව බ්‍රේක් එක then මේ උඩට කේබල් එක පියන වැහුනොත් තමයි මේ කේබල් එක රිලීස් වෙන්නේ. නැත්තම් මේ මෙහෙම බ්‍රේක් එක වදිනවා. පියන ඇරියොත් මේ මෙහෙම බ්‍රේක් එක වදිනවා. මෙහෙම. ඒතර මේ තියෙන වීල් එක ටච් කරලා තමයි මේක බ්‍රේක් කරගන්නේ. ඒතර අපි පියන වැහුවොත් එහෙම මේ බ්‍රේක් එක රිලීස් වෙන එක තමයි වෙන්නේ. ඉතින් මම බැලුවා එක්කාගේ බ්‍රේක් එක අවුලක් නැහැ. අපි මෙහෙම දීලා පොඩ ඔන් කරගෙන බලමු. මම පොඩ ඇදලා තියෙන්නේ. බ්‍රේක් එක දැන් එළියට ඇදගෙන තියෙන්නේ. ඔන්න. අතින් කරගෙද්දි කරගෙනවා. වෙනන්න. ෆ්‍රී එකේ කරගෙනවා. ඉතින් මම ඒක ඔන් කරගෙන බලන්නම්. වෙන්නේ එහෙනම් හම් කරනවා. කරගෙන හදනවා ඒත් කරගෙන්නේ මොකක් හරි අවුලක් තියෙනවා. අපි මට හිතෙනවා මේක ස්ටාර්ටින් කැපැසිටි එකෙන් අවුලක් නැහැ කියලා පේනවා. සාමාන්‍ය කැපැසිටි එක ගියාම ෆිසිකලි අපිට පේනවා මේක බ්ලාස්ට් වෙනවා. ඒ නැතත් පිච්චෙන්න පුළුවන්. අපිට පුළුවන් ටෙම්පරරි දැන් මේකේ මේ එකම කැපැසිටි එක තමයි කැපැසිටර් දෙකක් කම්බයින් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේක yellow මේ yellow side එක කියන එක කැපැසිටි එක red side එක කියන තව කැපැසිටි එක. එතකොට මේ yellow පැත්තේ මයික්‍රෝෆැරඩ් 10යි red එක පැත්තේ මයික්‍රෝෆැරඩ් 5යි. අපි මට හිතෙනවා මේ කැප් එකේ අවුලක් වෙන්න ඇති කියලා. ඒවා අපි බලමු මේ කැපැසිටි අවුලක්ද කියලා. අපි පොඩ්ඩක් මේ දෙක මාරු කරගෙන බලමු. ඒ කියන්නේ වොෂ් එකට වොෂ් සයිඩ් එකේ තියෙන කැප් එක ස්පින් සයිඩ් එකේ ස්පින් සයිඩ් එකේ තියෙන එක වොෂ් පැත්තට දී බලමු කරකිනවද කියලා. මම කනෙක්ෂන් මාරු කරගත්තා. වොෂ් සයිඩ් එකේ තියෙන කැපැසිටි එක ස්පින් සයිඩ් එකේ දුන්නා. ස්පින් සයිඩ් එකේ කැපැසිටි එක මේ වොෂ් පැත්තට දුන්නා වොෂ් මෝටරේ. ඉතින් අපි ආයි බලමු. මට පේනවා ඒත් ලෙඩේ හැමමයි. එතකොට මේකේ තිබ්බ මේකට අදාළ වෙච්ච මෝටරේට අදාළ වෙච්ච කැපැසිටි එක මම මේකට මේ කනෙක්ෂන් එකේ තියෙන්නේ. මට පේනවා කැපැසිටි එක අවුලක් නැහැ. කියන්නේ ලෙඩේ තියෙන්නේ වෙන කොහේ හරි. අපිට දැන් ඊළඟට කරන්න තියෙන්නේ මේ මෝටරේ වයින්ඩින් චෙක් කරගන්න. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්න. මේක නම් වොෂින් මැෂින් එකේම එනවා
පොඩි ඩයග්‍රෑම් එකක්. ඉතින් මේක වොෂින් මැෂින් එකෙන් මොඩල් එකෙන් මොඩල් එකට වෙනස් වෙනවා. මම අද කියලා දෙන්නම් කොහොමද මේකේ වයින්ඩින් චෙක් කරගන්නේ කියලා. මේ තියෙන්නේ එකෙන් එන වයර් තුන. ඒ කියන්නේ ස්ටාර්ටින් එකයි, රනින් එකයි, කොමන් එකයි. කොමන් එක තමයි මේ නිල් පාට වයර් එක. මේ තියෙන අනිත් සයිඩ් එක වොෂ් පැත්තේ මෝටරේ මේක. මේ දෙකම නිව්ටල්. මේක සම්බන්ධ කරන්නේ නිව්ටල් වයර් එකට. ඒතර මේ දෙක නිව්ටල්. මේ දෙකට තමයි කැප් එක සෙට් වෙලා ෆේස් එක ඇවිල්ලා රන් කරන්නේ. ඉතින් මම කියලා දෙන්නම් වයින්ඩින් කොහොමද චෙක් කරන්නේ කියලා. හරි ඔයගොල්ලෝ පැහැදිලි වෙන්න මම මෙහෙම කියන්නම්. මේ තියෙන නිව්ටල් එක පේනවා ඔයගොල්ලන්ට. එතකොට මේ තමයි උඩ ස්විච් එකෙන් ටයිමර් එකෙන් එන ෆේස් එක. ලයිව් එක හරි ෆේස් එක හරි. එතකොට මේ එකෙන් එකක් යනවා කැපැසිටර් එකට. එතකොට මේක තමයි රනින් වයින්ඩින් එක. එතකොට කැපැසිටර් එකට ගිහිල්ලා ඊළඟ කොන යනවා මේ කොළ පාට වයර් එකට. ඒක තමයි රනින් මේ ස්ටාර්ටින් වයින්ඩින්. අපි හිතමු මම මේ උඩින් දාන්නම් මේකේ කනෙක්ෂන් එක කොහමද එන්නේ කියලා. ඕනම මෝටර එක රනින්මයි ස්ටාර්ටින් එකයි වයරින් කරගන්න විදිහ කැපැසිටර් එක කරා. එතන මේකේ තීරයට අනුව මේකේ වයින්ඩින් එකේ රෙසිස්ටන්ස් එක වැඩි, මේකේ අඩුයි. එතන මේ කොමන් එකත් එක්ක අපි බලන්නේ. කොමන් එකයි අපි කොමන් මල්ටිමීටර් කොමන් එකයි මේකේ ස්ටාර්ටින් එකට තියෙනවා. අපි හිතමු ඕම් 100ක් ආව කියලා මේකේ කොළ පාට වයරේ ඕම් 100ක් යනවා ස්ටාර්ටින් එක. එතකොට රනින්මට තියෙනවා. රනින් වයින්ඩින් එකට තියෙනවා. ඒකට අනිවාර්යෙන් රනින් වයින්ඩින් 100ට වඩා අඩු වෙන්න ඕන අනිවාර්යෙන්ම. අපි එහෙමයි මල්ටිමීටර් හොයාගන්නේ. එතකොට අනිවාර්යෙන් කැපැසිටර් එක හරහා තමයි මේ ෆේස් එකනේ. ෆේස් එක කැපැසිටර් එක හරහා තමයි රනින් වයින්ඩින් එකට යන්නේ. මේ ස්ටාර්ටින් වයින්ඩින් එකට යන්නේ. මොකද අංශක 90ක මේ ඉස්සරහෙන් තමයි රනින් වයින්ඩින් එකේ සප්ලයි එකක් යනවා. ඒතකොට එයා කරකැන්නේ අනිවාර්යෙන්. අපි හිතමු මේ කැපැසිටර් පිච්චුනහම බර්න් වෙනවා. එතකොට තමයි මේක හම් කරන්නේ. කියන්නේ යා කොහෙටවත් කරකව ගන්නෙ නැහැ මෝටරේ. එහෙමම එක තැනම තියාගන්න. අපි කැප් එකක් දාලා කරන්නේ එක වයින්ඩින් එකකට අංශක 90ක් පෙරටුගාමී කරලා සප්ලයි එක දෙන එක තමයි කරන්නේ කැපැසිටර් එක. එතකොට ඒ අංශක 90 පෙරටුගාමී වුණාම තමයි මේ මෝටර මේ පැත්තට කරගෙන්නේ. මම කියලා දෙන්නම් දැන් කොහොමද මල්ටිමීටරෙන් චෙක් කරගන්නේ කියලා වයින්ඩින්. මම මල්ටිමීටරේ ඔමස් මම පේනවා. මම මෙතන පොඩ්ඩක් ටේප් එක ගලව ගන්නවා. මම කිව්වා හැම ඉස්සේ කොමන් එකත් එක්ක බලන්න කියලා. මේ කොමන් එක මම මෙතනට තියෙනවා. මම මේ දැන් තියන්නේ මම හිතනවා මම මේ වයර් දෙක දන්නේ නැහැ මොනවද කියලා. ස්ටාර්ටින් එකට මම දන්නේ නැහැ, රනින් එක දන්නේ නැහැ. ඉතින් මම මුලින් හොයාගන්නවා ස්ටාර්ටින් එක මොකද්ද, රනින් එක මොකද්ද කියලා. මේකේ පෙන්නන 101ක්. මෙතන පෙන්නන 121ක්. දැන් මම දන්නේ නැහැ මේ වයර් දෙක මොකක්ද කියලා. ඉතින් ඔයා කොලේක අරන් ලියා ගන්න. දැන් මේක නිලුයි රතුයි 101යි. නිලුයි කොලයි 121යි. එතකොට වැඩි නිලුයි කොලයි වැඩි. මම තියනවා දැන් රතුයි කොලයි. එතකොට පෙන්නනවා 221ක්. අපි හිතමු දැන් ඔයා දන්නේ නැහැ කියලා. දැන් දන්නේ නැත්නම් මේ එන වැඩිම ඔයාලා චෙක් කරන දැන් වයර් තුනක් තියෙනවානේ. වයර් තුනෙන් වැඩිම ප්‍රතිරෝධය එන වයර් දෙක කැපැසිටර් සම්බන්ධ කරන්න. ඊට පස්සේ අඩුවෙන්ම එන එක දැන් අපි මෙහෙම කියනවා. වැඩියෙන්ම එන වයර් දෙක කෙලින්ම කැපැසිටර් එක සම්බන්ධ කරන්න. ඔන්න හරිනේ. ඔන්න මේකේ මේ මෝටරේ වයර් තුනක් එනවා. ඒ වයර් තුනේ වැඩිම ප්‍රතිරෝධය එන එක මම සම්බන්ධ කරා කැපැසිටර් එකට.
right මෙන්න මේ වයර් දෙක මම කැපැසිටර් සම්බන්ධ කරනවා. එතකොට අනිත් වයර් එක තියෙනවානේ. ඊට පස්සේ අපි මේ වයර් වලින් මේ වයර් තුනේ අපි හොයාගන්නවා අඩුවම ප්‍රතිරෝධය තියෙන මොකේද කියලා. 101යි 120යි මේකයි තියාගෙන වැඩිම ප්‍රතිරෝධය. මම මේ වයර් තුන බලද්දි මට එනවා අඩුවම ප්‍රතිරෝධය තියෙන එක ආවා නිල් පාටයි රතු පාටයි. මේ අඩුවෙන්ම එන ප්‍රතිරෝධය එන එක තමයි අපි දෙන්නන සප්ලයි එක. මම කොහොමද ඔන්න දැන් අපි නිව්ට්‍රල් එක දීලා තියෙන්නේ. උතර මේ එන ෆේස් එක දෙන්නන මොකටද? මේකටනේ. මොකද මට නිල් පාටයි රතු පාටයි ආවේ අඩුවම ප්‍රතිරෝධය. මෙන්න මම මේ දෙකට දෙනවා ලයිව් එකයි නිව්ට්‍රල් එක. ඕකේ. දැන් ඔයගොල්ලෝ තේරුණා මම කිව්වද අඩුවම ප්‍රතිරෝධය එන එක සප්ලයි වෝල්ටේජ් එක දෙනවා වැඩිම ප්‍රතිරෝධය එන එක කෙලින්ම කැපැසිටර් එක සම්බන්ධ කරනවා. දැන් කනෙක්ෂන් එක ඔක්කොම හරි මම ඔයාලට කිව්වනේ වැඩිම ප්‍රතිරෝධය ආව 120යි 120 එන්නේ කැපැසිටර් එක හරහා තමයි ෆේස් එකට සම්බන්ධ වෙන්නේ. අපේ මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. දැන් අපි කැපැසිටර් බැලුවා කැපැසිටර් එකත් හොඳයි. මේක කලින් තිබ්බේ රතු පාට සයිඩ් එක මේ පැත්තේ. ඒ කියන්නේ කලින් මෙතන වයර් ආවේ කහ පාටේ. දැන් ඇවිල්ලා තියෙන්නේ රතු පාටේ. ඉතින් මම මේ එහෙම සම්බන්ධ කරගත්තේ ඔයගොල්ලෝ පෙන්වන්න කැපැසිටර් එක හොඳද නරකද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මෙහෙම චෙක් කරගන්න පුළුවන්. මල්ටිමීටරෙන් අමාරු වෙනවා. ඒ නැත්තත් කැපැසිටර් එක බර්න් වෙලා නම් ෆිසිකලි මේක පුපුරලා යamak එහෙම සිදු වෙන්න පුළුවන්. මට හිතෙනවා දැන් අපි චෙක් කරා මෝටරේ වයින්ඩින් එක. වයින්ඩින් එකත් හොඳයි. ඕන් දැක්කා. වයින්ඩින් එකේ ගැටලුවක් නැහැ කියලා තේරෙනවා. වයින්ඩින් එකේ හැම ඩැමේජ් නම් අපි හිතමු දැන් මෙහෙම බලද්දි ස්ටාර්ටින් එකේ ප්‍රතිරෝධය 120ක් වෙන. මෙයා ගොඩාක් අඩු වෙන්න පුළුවන්. ඒක ප්‍රතිරෝධය පෙන්වන්නෙම නැති වෙන්න පුළුවන්. නැත්නම් මේ වගේ ඩිරෙක්ට් ෂෝට් එකක් පෙන්වන්න පුළුවන්. එහෙම පෙන්වනවා නම් අනිවාර්යෙන් මෝටර් ෂෝට් නැත්නම් ප්‍රතිරෝධය පෙන්වන්න නැත්නම් අනිවාර්යෙන් මෝටරය ඇතුලෙන් කම්බි වයින්ඩින් පිච්චිලා තියෙනවා. ඉතින් මේකේ දැන් අපිට ඔයගොල්ලෝ දැක්කා වයින්ඩින් එක හොඳයි. ඕම් ගානක් එනවා. එතකොට මේක ස්ටාර්ටින් වයින්ඩින් එක හොඳයි කියලා තීරණය කරන්න පුළුවන් අපිට. එතකොට මට හිතෙනවා මේ බ්‍රේක් එකයි මේ තියෙන ක්ලච් එක මේ මොකක් හරි ප්‍රශ්නයක් ඇති කියලා. ඉතින් අපි මේ මෝටරේ පොඩ්ඩක් එළියට අරන් බලමු. මම මේක අනිත් පැත්ත හරව ගත්තා. අපි දැන් මේ කෑල්ල අයින් කරන්න හදන්නේ. මොකද අපි මෝටර් එළියට ගන්න බෑ. එතකොට මේ එන ඉවත් කරගන්න. එතකොට මේකේ මේ පැත්තේ බෙල්ට් එක පන්න ගන්න. මම බෙල්ට් එක පන්න ගත්තා. පේනවා. එච්චරයි. මෙතන ඉවත් කරගත්තා නම් හරි. එනේ වගේම මෙතන කේබල් එකත් ඉවත් කරගෙන මෑන් ටිකත් ඔක්කොම ගලව ගන්න. මේ තියන්නේ මගේ බ්‍රේක් එක ක්ලච් එක මේ දැන් මේක මෙහෙම කැරකෙන්නේ නැහැ උඩ පේනවා මේක මෙහෙම රිලීස් වුණොත් තමයි කැරකෙන්නේ පේනවා ඉතින් අර උඩ තියෙන පියන වැහුණොත් තමයි මෙයා මෙහෙම රිලීස් වෙන්නේ එතකොට ඇරලා වහලා තියද්දි උඩට පියන ඉස්සුවොත් අපි ඇරියොත් මෙහෙම ටච් කරගන්න බ්‍රේක් වදිනවා එහෙම හදලා තියෙන්නේ අපි වැඩ කරන අතරතුර අපි අත දැම්මොත් එහෙම අත වෙන හානිය වළක්ව ගන්න තමයි එහෙම කරලා තියෙන්නේ
අපි මේවා දැන් ඔක්කොම ගලව ගමු. මේ පොඩි ප්ලේ එකක් පේනවා. මට හිතුණා මේක බෙයාරින් ගිහිල්ලාද කියලා. අපි මේ මෝටරේ මෑනුවලින් ගලවගෙන එමු. මේක තමයි දී ස්පින් මෝටරේ. ඉතින් පිටින් බැලුවාම අවුලක් පේන්නත් නැහැ. සාමාන්‍යයෙන් පිටින් බලද්දී පේනවනේ වයින්ඩින් එහෙම කළු වෙලා පීක් වෙලා තියෙනවා නම් පේනවා එහෙම පිටින් බැලුවාම. මම පේන්නේ නැහැ. අය උනාට අපි හරියට කියන්න බෑ. අපි මේක පොඩ්ඩක් ගලවගෙන බෙයාරින් හොඳද කියලා බලලා එමු. හරි අපි දැන් මයිති වීඩියෝ දික් වෙන හින්දා මෝටරේ ගලවගත්තා මෙතන එන වලින්. ඉතින් අපි දැන් මේක පොඩ්ඩක් ඕපන් කරමු. හරි අපි දැන් මෝටරේ ගලවගත්තා. ඉතින් මේ මට මේකේ වීඩියෝ එක ගන්න බැරි වුණා මේ ගලව ගන්න විදිය. ඉතින් වීඩියෝ එක ඩික් වෙනින්දා මේ මම කලින්ම ගලවගෙන ආවා. අපි දැන් මම කලින් කිව්වා ඔයගලන්ට මේකේ වයින්ඩින් පෙන්නුවම රෙසිස්ටන්ස් එක ඕකේ. ඉතින් නිකමට බලමු අපි මේ කොයිල් එක හොඳයිද කියලා. ඉතින් මෙහෙම බැලුවාම සාමාන්‍ය ඔකට වයින්ඩින් ඩැමේජ් නම් පේනවා ගොඩක් කළු වෙලා ස්පාර්ක් වෙලා තියෙනවා. ඉතින් දැන් මෙහෙම බලද්දි පේනවා වයින්ඩින් එකේ කිසිම අවුලක් නැහැ. හොඳට තියෙනවා. ඔයගොල්ලෝ බලන්න. එක පැත්තකින් තියෙනවා. ඔයගොල්ලන්ට මම කිව්වා පොඩි ප්ලේ එකක් තියෙනවා කියලා මේ මෝටරේ. මෙන්න මේ පැත්තේ. මේක හයි කරලා බලමු. පේනවද දන්නේ? මේ පොඩ්ඩක් තියෙනවා. ඒ වුණාට මේක ටිකක් වැඩි. පොඩි ප්ලේ එකක් තියෙනවා වෙන බුෂ් වලත්. මේක රේසර් එකක් නෙමෙයි බුෂ් එකක් තියෙන්නේ. ඉතින් මේක නම් හොඳටම වැඩි. මේ බුෂ් එකත් එක්ක නෙමෙයි හෙල්ලෙන්නේ. ඇතුලේ ෂාෆ්ට් එකයි ෂාෆ්ට් එකෙන් හෙල්ලෙන්නේ. එතකොට බුෂ් එක හෙල්ලෙන්නේ නැහැ. ඉතින් ගොඩක් ගෙවිලා තියෙන මේ බුෂ් එක. මේ වගේ දෙයක් වුණාම කොහොමද ඔයගොල්ලෝ අඳුරගන්නේ මම කියලා දෙන්න. ඉතින් මේකේ බලන්න මේ රොටර් එකේ පැත්ත මේක මේ උලාගෙන තමයි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මෝටරේ කොයිල් එකට සප්ලයි එක ආවම වෙන්නේ මෙයා කැරකෙන්නේ නැහැ. මෙයා පැත්තට කරලා හම් කරගන්නවා. මෙයා ෆ්‍රී එකේ තියෙනවා නම් කොයිල් එක සප්ලයි එක ආපු ගමන් මෙයා මෙහෙම පැත්තට පොඩ ඇලවෙනවා. ඇලවෙච්ච ගමන් මොකද වෙන්නේ? මෙයා කැරකෙන්නේ නැහැ, හිර වෙනවා. එක පැත්තක් ඉන්නේ අන්බැලන්ස් වුණාම. මේක ගෙවිලන් තියෙන්නේ මේ ප්ලේ එක හින්දා තමයි එහෙම වෙන්නේ. ඒ නැතත් මේ රොටර් එකෙන් ඕගොල්ලන්ට අපිට කියන්න පුළුවන් ඕනම රොටර් එක පොඩ්ඩක් ගෙවිලා මෙහෙම මැදිලා තියෙනවා නම් අනිවාර්යයෙන් ඉලීගෙන තමයි කැරකිලා තියෙන්නේ. හොඳට බලන්න මේ පේනවා. ඉතින් මේක මේ ස්ටේටර් වයින්ඩින් එකේ ඉතින් ඉලීගෙන තමයි කැරකිලා තියෙන්නේ. ඉතින් ස්ටේටර් බැලුවම පේනවා. ඒ නැතත් රොටර් එකෙන්ම පේනවා. පැත්තට හැරිලා තමයි තියෙන්නේ. ඉතින් මේක රිපෙයාර් කරන්න අපිට බුෂ් දෙක ගහ ගන්න වෙනවා. මම ළඟ බුෂ් නෑ මේ වෙලාවේ. ඉතින් මම කරන්නේ හරියයිද දන්නේ නැහැ. අපි කරලා බලමු. මේ තියෙන ඉස්සරහා බුෂ් එක මම පස්සට ගහලා පස්සේ ඉස්සරහට ගන්නවා. මේ දෙකම එකම සයිස් එක ප්‍රශ්නයක් නැහැ. ඉතින් කරලා බලනවා හරියයිද කියලා. හරි නොගියොත් අපි අලුතෙන් එකක් ගෙනලා දාමු. අඩුම ගානේ මාස 3-4කටත් ඔන් කරගන්න අපි මේක ගොඩ දාගමු.
ඒ බැරි වුණොත් අපි අලුතෙන් බුෂ් එකක් ගාලා ගහමු. එහෙනම් මම මේ ගලවගෙන එන්න මේ බුෂ් එක. මේ තියෙන හක් පින් ඇඩ් කරලා මේ බුෂ් එක ගලව ගමු. මේක හක් කරලා තියෙන්නේ. එහෙනම් මම මේ ටික ගලවගෙන එන්න. මම ගලවගත්තා දැන් බුෂ් දෙක ගලවගත්තා. ඉතින් මේක හොඳ එක. මේක අපි ගෙවිච්ච කෑල්ල. ඉතින් මම ඔක දාලම පෙන්නන්න. මොනවද දන්නේ? මේ පොඩි ප්ලේ එකක් තියෙනවා. ඉතින් මේක තමයි දැන් ගෙවිලා තියෙන්නේ. මේ තියෙන්නේ හොඳ එක. බලන්න. ඒක එහෙම එකක් නැහැ. ඉතින් හරිම විදිය මේ දෙකම අලුතෙන් ගෙනත් දාන එක. ඉතින් මම පොඩ්ඩක් මේක try කරන්න විතරයි. හරි ගියොත් එහෙමයි. නැති වුණත් ඉතින් අපි අලුතෙන් දෙයක් ගෙනත් දාමු. ඉතින් බුෂ් එකේ තමයි මේ ගැටලුව තියෙන්නේ. අනිවාර්යෙන් බුෂ් දෙයක් දැම්මාම හරියනවා. එහෙනම් මේ දෙකක් දාගෙන මම මේක assemble කරගෙනම එන්නම්. බුෂ් දෙක නම් ගහගත්තා දෙකටම. දෙක මාරු කරලා තියෙන්නේ දැන්. අපි පොඩ්ඩක් දැන් ග්‍රීස් එකක් ගාගෙන සෙට් කරගමු. හරි අපි දැන් මේ එන ටික දාගෙන ඔක්කොම තද කරගත්තා. ඉතින් ලේසි උන්නේ වැඩේ කරගන්න කොහොම හරි කරගත්තා. මේකට මේ රිවට් එන ආවේ. ඉතින් මට සිද්ධ වුණා ඉතින් ඒවා රිලේ විතර වෙන් කරගන්න. ඉතින් මේවා අයි දාන්න බෑ. ඒ වුණත් මම නට් ඇන්ඩ් බෝල්ට් දාගෙන වැඩේ නිමා කරගත්තා. හරි අපි දැන් මේක පොඩ්ඩක් වැඩදි කියල බලන්නත්තේ වැඩ මේක පොඩක් කනෙක්ෂණය දීලා අපි බලමු. ඉතින් මේ මෙතන වොෂිමේෂන් එක නෑ. ඒ නුවට මම වෙන කැපැසිට එකක් දාලා මම ඔයාලට කියලා දුන්න විදිහට කනෙක්ෂන් එක දාලා බලමු. හරි අපි කනෙක්ෂන් දාගෙන ඉවරයි. ඉතින් ඔයාලට මේක තවත් තේරෙන්නේ නැත්නම් මගේ වීඩියෝ එකක් තියෙනවා. මෝටර එක කොහොමද වයින්ඩින් හොයාගන්නේ, කනෙක්ෂන් දෙන්නේ කොහොමද, කැපැසිටි එක සම්බන්ධ කරගන්නේ කොහොමද. ඉතින් මම උඩින් කාඩ් එකක් දාන්නම් ගිහිල්ලා බලන්න මේ වීඩියෝ එක. තවත් සරලව මම ඒක කියලා දෙනවා. කොහොමද වයර් තුනක් එළියට එද්දි කැපැසිටි එක අමුණ ගන්න ඕන මොන වයර් දෙකටද, එතකොට අපි කනෙක්ෂන් දෙන්නේ ඕන මොන වයර් එකටද. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න ලින්ක් එක. ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න බැලුවේ නැත්තම්. අපි දැන් ඔන්න කනෙක්ෂන් එක දාගෙන තියෙන්නේ. ඔන්න මම පවර් ඔන් කරනවා. රයිට් වැඩේ සාර්ථකයි යාළුවනේ. ඉතින් මේක කැලකුන්නේ නැහැ කලින් හම් කරා විතරයි. ඔකට පේන්නේ නැත්තම් ඉතින් අපේ රිපෙයාර් එක සාර්ථකයි. මේක මම වොෂින් මැෂින් එකට දාගෙන බලන්න ඕන. ඉතින් හරියටම 100% සාර්ථකද කියලා. ඔකට මම කියන්න ඕන විශේෂයෙන් මේක මම කරේ හරි දෙයක් නෙවෙයි. මොකද පුෂ් දෙක කඩෙන්ම ගෙනලා දාන්න
මේක ආයිත මාසයෙන් දෙකින් ආයි කැඩෙන්න්න පුළුවන් අඩුම ගාන මාස 3ක් පාවිච්චි කරන්න ලොකු දෙයක්. ඉතින් මේවා සාමාන්‍යයෙන් මාකට් එක ඇති මිලදී ගන්න බුෂ්. අපි මේක වොෂින් මැෂින් එක සම්බන්ධ කරගෙන වීඩියෝ එකෙන් යමු. හරි අපි එන මෝඩරේ ඇටච් කරගත්ත වොෂින් මැෂින් එකට ඉතින් පේනවා වයර් ටිකක් කනෙක්ට් කරගත්තා. හරි අපි දැන් බලමු අපේ වැඩේ සාර්ථකද කියලා. මම ප්ලග් කරන් තියෙන්නේ මේක. මම දානවා. ඉතින් වැඩ අපි මෙතන හැදුවා ස්විච් එක බලමු ඔෆ් වෙනවද කියලා. ඒක ඔෆ් වුණා. ඔෆ් වෙච්ච ගමන් අරක බ්‍රේක් කරගත්තා. ඒ පැත්තත් හරි. මම ආයෙ දානවා වහනවා. නේ ඔෆ් වුණා. ඉතින් රිපෙයාර් එක සාර්ථකයි. ඔයගොල්ලෝ පේනවා ඇති අපේ රිපෙයාර් එක සාර්ථකයි. ඉතින් මම කරේ මේකේ බුෂ් දෙක මාරු කරපු එක විතරයි. ඉතින් අඩුම ගානේ මාස 3-4ක්වත් වැඩ කරයි කියලා හිතනවා. ඉතින් පුළුවන් නම් දෙකම දාගත්තා නම් හොඳයි. ඉතින් මම ඉතින් ලීසියට කරේ. එහෙනම් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් ලොකු දෙයක් ඉගෙන ගත්තා කියලා. එහෙනම් subscribe කරලා subscribe කරලා යන්න. අපි අලුත් වීඩියෝ එකකින් හමු. හැමෝටම සුබ දවසක්.